ಪಾರಮಿತಾ ಪ್ರಕರಣೆಯ ನಮೋ ತಸ್ ಭಗವತು ಅರಹತು ಸಮ್ಮಾ ಸಂಬುದ್ಧಸ್. ಸಕಲ ಸತ್ವ ಸಮೂಹಯ ಕೆರೆಹಿ ಪತಲ ಮಹಾ ಕರುಣಾವಿನ್ ಸಂಸಾರ ಸಾಗರೇಟ ಬೆಸ ಚತುರಾಸಂಖ್ಯ ಕಲ್ಪಲಕ್ಷ್ಯಕು ಅತಿ ದೀರ್ಘ ಕಾಲೇ ಮುಳುಲ್ಲೆಹಿ ದಾನಾದಿ ಸಮತಿಸ್ಫೆರುಂ ದಹಂ ಪುರಾ ಸಮ್ಯಕ್ ಸಂಬೋಧಿ ಸಮಧಿಗಮಯನ್ ಲೋಕಾಗ್ರ ಪದಪ್ರಾಪ್ತ ಊ ಸಕಲ ಧರ್ಮ ಸಮೂಹಯ ತತ್ವಾಕಾರೇನ್ ದನ ವದಾಲಾ ಊ ಅದ್ವಯವಾದಿ ಊ ಶ್ರೀ ಸಿದ್ಧಾರ್ಥ ಶಾಕ್ಯ ಮುನೀಂದ್ರನ್ ವಹನ್ಸೇಗೆ ಧರ್ಮೇ ಪಿಲಿಗಣ್ಣ ಊ ಸತ್ಪುರುಷನ್ ವಿಸಿನ್ ಏ ಧರ್ಮೇಟ ಅಣುವ ಪಿಲಿಪದೀಮೆನ್ ಬಲಾಪುರತ್ವನ ಉಸಸ್ಮ ದೇನಂ ತುಂತರಾ ಬೋಧಿಯನ್ ಎಕ್ತರಾ ಬೋಧಿಯಕಟ ಪೆಮಿನ ಬುದ್ಧಾದಿ ಮಹೋತ್ತಮಯನ್ ವಿಸಿನ್ ಪಸಸ್ನಾಲದ ಅಮೃತ ಮಹಾ ನಿರ್ವಾಣೇಟ ಪೆಮಿನೀಮಯ ತುಂತರಾ ಬೋಧಿಯ ಕಿಯವೆನ ತನ್ಹಿ ಗ್ಯನೆನ ಬೋಧಿ ಯನ ವಚನೆಯನ್ ಕಿಯವೆನುಯೇ ಲೋಕೋತ್ತರ ಉ ಆರ್ಯ ಮಾರ್ಗ ಹಾ ಸರ್ವಜ್ಞತಾ ಜ್ಞಾನೆಯ ಬೋಧಿ ಅಣುವೆನ್ ಕಿಯವೆನ ಲೋಕೋತ್ತರ ಮಾರ್ಗ ಸಮ್ಯಕ್ ಸಂಬೋಧಿಯಯ ಪ್ರತ್ಯೇಕ ಸಂಬೋಧಿಯಯ ಶ್ರಾವಕ ಬೋಧಿಯಯೈ ತೆವ ದಾರುಂ ವೇ ಏಯ್ನ್ ಲೌತುರ್ ಬುಧುವರಯನ್ ವಹನ್ಸೇಲಾ ಲಬನ ಸರ್ವಜ್ಞತಾ ಜ್ಞಾನಾದಿ ಸಕಲ ಬುದ್ಧ ಬಲಯನಟ ಕಾರಣೇವನ ಅರ್ಹತ್ ಮಾರ್ಗಯ ಸಮ್ಯಕ್ ಸಂಬೋಧಿ ನಂ ಮಹಾಬೋಧಿ ಅಣುದ ಏಟಮ ನಮಕಿ ಪಸೆ ಬುಧುವರಯನ್ಗೇ ಅರ್ಹತ್ ಮಾರ್ಗಯ ಪ್ರತ್ಯೇಕ ಸಂಬೋಧಿ ನಂ ಬುದ್ಧ ಶ್ರಾವಕಿಯನ್ಗೆ ಅರ್ಹತ್ ಮಾರ್ಗಯ ಶ್ರಾವಕ ಸಂಬೋಧಿ ನಂ ತುಂತರಾ ಬೋಧಿಯನ್ ಯಂ ಕಿಸಿವೆಕ್ ಪತಾ ಪಿನ್ಕರನ್ನ ಉ ಸತ್ಪುರುಷಯೋ ಬೋಧಿಸತ್ವ ನಂವೇತಿ ಬೋಧಿತ್ರಯಾಗೇ ವಶೇನ್ ಬೋಧಿಸತ್ವಯೋ ತಿದ್ನಿಕಿ ಸಮ್ಯಕ್ ಸಂಬೋಧಿಯ ಪಿನಿಸ ಪಿನ್ಕರಣ ತನತ್ತೋ ಮಹಾಬೋಧಿಸತ್ವ ನಂ ಏ ಮಹಾಬೋಧಿಸತ್ವಯ ನಟ ಮಹಾಸತ್ವಯೋದಯೈ ಕಿಯನು ಲಭೆ ಪ್ರತ್ಯೇಕ ಸಂಬೋಧಿಯ ಪಿನಿಸ ಪಿನ್ಕರಣ ತನತ್ತೇ ಪ್ರತ್ಯೇಕ ಬೋಧಿಸತ್ವ ನಂ ಶ್ರಾವಕ ಬೋಧಿಯ ಸದಹಾ ಪಿನ್ಕರಣ ತನತ್ತೇ ಶ್ರಾವಕ ಬೋಧಿಸತ್ವ ನಮಿ ಪಾರಮಿ ಬೋಧಿತ್ರಯ ಅತುರೆನ್ ಯಂ ಕಿಸಿವಕ್ ಹೋ ಸಂಸಾರೆಯೇ ಪರತೆರ ಊ ನಿವನ ಹೋ ಪಥಾಕರಣ ಊ ಕುಶಲಯೋ ಪಾರಮಿ ನಂವೇ ಪಾರಮಿತಾ ಯನುದ ಏವಾಟ ನಮಿಕಿ ಪಾರಮಿ ನಂ ಊ ಕುಶಲಯೋ ಏ ಬೋಧೀನ್ ಕರಾದ ನಿವನ ಕರಾದ ಯಾಮಟ ವಾಹನಯಕ್ ಬಂಧುಬೆವಿನ್ ಯಾನ ನಂವೆತಿ ಲೌತುರಾ ಬುಧುಭವ ಸದಹಾ ಪೂರಣ ಪಾರಮಿತಾವ ಮಹಾಬೋಧಿ ಯಾನ ನಂವೇ ಮಹಾಯಾನ ಯನುದ ಏಟ ನಮಗಿ ಪಸೇ ಬುಧುಭವ ಪಥಾ ಪೂರಣ ಪಾರಮಿತಾವ ಪ್ರತ್ಯೇಕ ಬೋಧಿಯಾನ ನಂವೇ ಶ್ರಾವಕ ಬೋಧಿಯ ಸದಹಾ ಪೂರಣ ಪಾರಮಿತಾವ ಶ್ರಾವಕ ಬೋಧಿಯಾನ ನಂವೇ ಪಾರ ಯನು ಗಂಗಾ ಸಮುದ್ರಾದಿಯೇ ಪರತೆರಟ ನಮಗಿ ನಿರ್ವಾಣಯ ಸಂಸಾರಯಾಗೇ ಪಾರತೆರಯ ಎಬವಿನ್ ಏಟದ ಪಾರ ಯನ ನಾಮಯ ವಿವಹಾರ ಕರಣು ಲಭೆ ಸಂಸಾರ ಸಾಗರಯಾಗೇ ಪರತೆರ ಬೆವಿನ್ ಪಾರನಂ ಊ ನಿವನಟ ಪಮುನುವನ ಧರ್ಮಯೋಯ ಯನ ಅರ್ಥಯೇನ್ ನಿವನ ಪತಾ ಹೋ ಬೋಧಿಯ ಪತಾ ಹೋ ಕರ್ಣ ಕುಶಲಯೋ ಪಾರಮಿ ನಂವೆತಿ ತವದ ಪರಮ ಯನ ಉತ್ತಮ ಯನ ಅರ್ಥೇ ದಿನ ವಚನೇಕಿ ದಾನ ಶೀಲಾದಿ ಗುಣ ವಿಶೇಷೇನ್ ನಿಸಾ ಬೋಸತ್ಥು ಅನ್ಯಂಟ ವಡಾ ಉತ್ತಮ ಬೆವಿನ್ ಪರಮ ನಂ ವೆತಿ ಪರಮ ನಂ ಊ ಬೋಸತುನ್ಗೆ ಕ್ರಿಯಾವೋಯ ಯನ ಅರ್ಥಯೆಂದ ನಿವನ ಪಿನಿಸ ಹಾ ಬೋಧಿಯ ಪಿನಿಸ ಕರನ್ನ ಊ ಕುಶಲಯೋ ಪಾರಮಿ ನಂ ವೆತಿ ತವತ್ ನೋಯ್ ಆಕಾರವಲಿನ್ ಚರ್ಯಾ ಪಿಟಕಾರ್ಥ ಕಥಾದಿಯೇಹಿ ಪಾರಮಿ ಶಬ್ದಯ ವರ್ಣನಾ ಕರತಿಬೆ ಏ ಸಿಯಾಲೆನ್ಮ ದಕ್ವೆನ್ನೆ ಸಂಬೋಧಿಯ ಹಾ ನಿವನ ಪತಾಕರಣ ಕುಶಲಯೋಮಯ ಲೋಕಯೇ ಬಹೋ ದೆನಿಕುನ್ ಪಿನ್ಕರಣು ಯೇ ದಿವ್ಯ ಲೋಕ ಮನುಷ್ಯ ಲೋಕಯಾನ್ ಹಿ ಅತಿ ಸಪ ಸಂಪತ್ ಪಿನಿಸಯ ಭವ ಭೋಗ ಸಂಪತ್ ಪತಾಕರಣ ಏ ತೃಷ್ಣಾ ನಿಶ್ರಿತ ಕುಶಲಯೋ ಭವ ಭೋಗ ಸಂಪತ್ ಲವಾ ದೀಮಟಮ ಮಿಸ ಸತ್ವ್ಯ ಸಂಬೋಧಿಯಟ ಹಾ ನಿವನಟ ಪೆಮಿನೀಮಟ
තමත් නොවේති. නිවනට පැමිණීමේ සමත් බව නැති සසර දික් කරන්නා වූ ඒ කුශලයෝ පාරමී සංඛ්‍යාවට නොවැටෙති. ඇතැම්හු කීර්තියට ප්‍රශංසාවට ආශාවෙන්ද පින් කරති. එසේ කරන කුශලය නිවනට තබා භවභෝග සම්පත් මැනවින් ලබා දීමටද සමත් නොවේ. තෘෂ්ණා නිශ්‍රිත වූ එබඳු කුශලයෝද පාරමී හූ නොවෙති. ඇතැම්හු තමුන්ගේ උසස් බව, සමත් බව, ගුණවත් බව, පොහොසත් බව ලොවට හෙළි කිරීමේ අටියෙන් පින් කරති. ඇතැම්හු පින් කිරීම වශයෙන් අනුන් යටපත් කිරීමේ අටියෙන්ද අනුන් දන් දුන්නාට වඩා මහත් කොට දන් දෙති. අනුන් සිල් රකින්නාට වඩා උග්‍ර කොට සිල් රකිති. අනුන් කළ පින්කම් වලට වඩා මහත් කොට පින්කම් කරති. අනුන් කර වූ වෙහෙර විහාර වලට වඩා මහත් වූ වෙහෙර විහාර කරවති. මාන නිශ්චිත වූ එබදු පින්ද පාරමී වූ නොවෙති. එබදු පින්කම් වලද නිවන් ලැබීමේ තබා භවභෝග සම්පත් ලැබීමේ ශක්තියද හීනය. ඇතැම්හු විදර්ශනා මාර්ගඵලයන් ගැන සැලකීමක්වත් නොකොට මේ දාණයම මේ ශීලයම මේ තපසම සත්වයාගේ විසුද්ධියට හේතුය. විසුද්ධියට හැර මෙය අන් හේතුවක් අන් කළ යුත්තක් නැතැයි වරදවාගෙන දානාදීෙන්ම විසුද්ධියට පැමිණීමේ බලාපොරොත්තුවෙන් පින් කරති. දෘෂ්ටිය නිශ්‍රය කොට ඇති ඒ කුශලයෝද පාරමිතා සංඛ්‍යාවට නොපැමිණෙති. බල දෘෂ්ටි නිශ්‍රිත කුශලයන් බොහෝ සෙයින් කරන්නෝ අබෞද්ධයන් විසිනි. ආගම හොඳින් නොදැන අඳුරේ අතගෑමක්සේ ආගම අදහන ඇතැම් බෞද්ධයෝද එබඳු දෘෂ්ටි නිශ්‍රිත කුශලයන් කෙරෙති. මෙකල පින් කරන බොහෝ දෙනා සිරිතක් වශයෙන්ම භව භෝග සම්පත්තිය නිවන යන දෙකම පදති. දෙපැත්තම පතා කරන ඒ කුශලයෝ පාරමී සංඛ්‍යාවට යෙද්ද නොයෙද්ද යන භව සැලකිය යුත්තකි. භව භෝග සම්පත් පැතුවේ අවසානයේට බෝධිය හා නිවන පතන බැවින් ඒවා පාරමී නොවෙතැයි කිය නොහැකිය. එහෙත් ඒවා භවභෝග සම්පත් පිළිබඳ වූ තෘෂ්ණාවෙන් දූෂිත බැවින් ඉක්මනින් බෝධිය කරා නිවන කරා පැමිණවීමට සමත් කුශලයෝ නොවෙති. ඒ බව පෙර බරණැස් නුවර පසේ බුදු කෙනෙකුන්ට උප්පැණි දන් දුන් සහෝදරයන් දෙදෙනාගේ කතාවෙන් තේරුම් ගත යුතුය. ඒ මෙසේය. පෙර මේ කපින් 91 වන කපෙහි බරණැස් නුවර විසූ සහෝදරයෝ දෙදෙනෙක් උක්කෙතක් වැවූහ. ඔවුන් වැවූ උක් වර්ගය පැණි ගැනීමට නොමිරිකිය යුතු වූ කැපූතනින් පැණි සියල්ල ගලා බස්නා වූ උසස් වර්ගයකි. ඒ වර්ගයේ උක් වර්තමාන ලෝකයේ ඇති බව අසන්නට නැත. ඔවුන් දෙදෙනාගෙන් බාල සහෝදරයා දිනක් උක්කෙත බලන්නට ගොස් හැරී එනුයේ තමාගේ ප්‍රයෝජනයට එකක් ගැනීමට හා වැඩිමහලු සහෝදරයාට එකක් දීමට සිතා උක්දඬු දෙකක් කපාගෙන ආවේය. ඔහුට අතරමඟදී පසේ බුදුවරයන් වහන්සේ නමක් හමු විය. ඔහු පසේ බුදුවරයන්ට පැහැදී උතුරු සළුව එලා එහි උන්වහන්සේ වැඩ හිඳුවා. තමා පිණිස ගෙන උක්දඬුව ගෙන පැණි ගලා නොයනු පිණිස එය වසා බැඳති වූ රෙදිකඩ ඉවත්කොට එහි පැණි පසේ බුදුන් වහන්සේගේ පාත්‍රයට එළවීය. උක් පැණියෙන් පාත්‍රය පිරී ගියේය. පසේ බුදුන් වහන්සේ ඒ වැළඳූ කල්හි වඩාත් පහන් වූ සිත් ඇති පුරුෂ තෙමේ වැඩිමහල් සහෝදරයා මුදල් ගන්නේ නම් මුදල් හෝ පින් ගන්නේ නම් පින් හෝ ඔහුට දෙමි සිතා දෙවන උක් දඬුවේ පැණිද පසේ බුදුන් වහන්සේටම පුදා පසඟ පිහිටුවා වැඳ ස්වාමීනි මා විසින් යම් අග්‍ර රසයක් නුඹ වහන්සේට පුදන ලදද ඒ පිණෙන් දිව්‍ය මනුෂ්‍ය ලෝකයන්හි සම්පත් වලදා අවසානයේදී නුඹ වහන්සේ පැමිණි ධර්මයටද පැමිණෙම්වායි ප්‍රාර්ථනා කළේය. ඔහු ගෙට ගිය කලෙහි වැඩිමහලු සහෝදරයා කොහි ගියේදැයි විචාලේය. හේ උක්කෙත බලන්නට ගිය බව හා උක්දඬු දෙකක් ගෙන ආ සැටිත් ඒවා පසේ බුදුන් වහන්සේට පිදූ සැටිත් කියා ඔබගේ උගසට මිල ගන්නෙහිද පින් ගන්නෙහිද ඇසීය.
වැඩිමහලු සහෝදරයා පසේ බුදුන් වහන්සේ කළ කී දේ විචාරා ඔහුගේ උග්ගසේ පැණි පසේ බුදුන් වහන්සේ විසින් අහසින් ගන්ධමාණය පර්වතයට ගෙන ගොස් 500ක් පසේ බුදුරජාණන් වහන්සේට දුන් සැටි කී කලී මහත් සසුනට පැමිණ හෙතෙමේ මිලක් නොඉල්ලා නොඑක් දේ නොපතා තමාම තමා මේ උග්ගස් පැණි දුන් පිනෙන් තමාටද ඒ පසේ බුදුන් වහන්සේ විසින් දක්නා ලද ධර්මය අවබෝධ කරගන්නට දක්නට ලැබේවායි කෙලින්ම නිවන් ප්‍රාර්ථනා කළේය. මෙම උක්පණි දන් දුන් සහෝදරයෝ දෙදෙන ආයු ඇතිතාක් සිට මරණින් මතු දෙව්ලොව ඉපිද බොහෝ කල දිවසැප වළඳා විපස්සී බුදුන් වහන්සේගේ කාලයේදී දෙව්ලොවින් චුතව බන්දුමති නගරයේ එක් කුලගයක වැඩිමහල්ලා වැඩිමහලුවද බාලයා බාලවද උපන්නහ. ඔවුන් දෙදෙනාගෙන් වැඩිමහල්ලා සේන නම් විය, බාලයා අපරාජිත නම් විය. ඔවුන් වැඩිවිය පැමිණ වෙසෙන කල්හි වැඩිමහලු සහෝදරයා බුදුන් වහන්සේ වෙත දහම් අසන්නට යන්නවුන් හා විහාරයට ගොස් දහම් අසා සසර කලකිරි බුදු සස්නෙහි පැවිදව නොබෝ කලකින්ම විදුසුන් වඩා සියලු කෙලසුන් අසා අරහත් ඵලයට පැමිණියේය. උක්පණි දන් දුන් කුශලයේ මූලිකයා වූ බාල සහෝදරයා බොහෝ බණ අසාද වස්තුකාම ක්ලේශකාමයන් දුරු කරන්නට නොසමත් වීමෙන් ඒ බුදු සසුනෙහිදී නිවන් දකින්නට නොසමත් විය. හේ ඒ බුදු සසුනෙහිද බොහෝ පින්කොට නැවතද දිව්‍යලෝ උපන්න. විපස්සී බුදුන් වහන්සේගේ කාලයෙන් කල්ප සැටකට පසු මේ කපින් 31 වන කපෙහි සිකීය වෙස්ස භූය යන බුදුවරයෝ දෙනමක් ලොව පහළ වූහ. අපරාජිත ඒ බුදුවරයන්ගේ සසුන්වලදීද නිවන් දක්නට නොසමත් විය. ඉන්පසු මේ කප කකුසඳ කෝණාගම කාශ්‍යප යන බුදුවරයන් වහන්සේලා ලව පහළ වූහ. උන්වහන්සේලාගේ සසුන්වලදීද හේ නිවන් නොලැබුවේය. කාශ්‍යප බුදුන් වහන්සේගේ සස්න ද ඉක්ම වී අප බුදුන් වහන්සේ ලව පහළ වූ පසු උන්වහන්සේගේ කාලයෙහි ජෝතිය නම් සිටුවරයෙකුව උපන් අපරාජිත බුදු සස්නෙහි පැවිදව තමා හා එක් පින්කොට නිවන් පමණක් පැතූ සහෝදරයා නිවන් දැක කල්ප 90කින් පසු බුදුවරයන් වහන්සේලාගේ සසුන් පහක් ඉක්ම ගියාටද පසු නිවන් දුටුවේය. භව භෝග සම්පත්ද සමග නිවන් පතන්නා වූ තැනැත්තාට සසර දික්වෙන සැටි ලෙහෙසියෙන් නිවන් නොලැබෙන සැටි මේ කතාවෙන් තේරුම් ගත යුතුය. මේ දීර්ඝ කතාවස්තුවකි. එහි විස්තර වශයෙන් දනු කැමැතියන් විසින් දම්පියා අටුවාවෙන් බලාගත යුතුය. භවභෝග සම්පත් සහිතව නිවන් පතන්නාගේ කුශලය තෘෂ්ණාව නිසා දුබල වන බැවින් එබඳු පින්කල තැනැත්තා හට බුදු සස්නක් හමු වූ විටෙක දහම් හඬ ඇසුනේද කාමයන් හැරදැමීමට තරම් ශක්තියක් නොලැබේ. ඕනට නිවන් ලැබීමට කල්ගත වන්නේ එහිනි. භවභෝග සම්පත් නොපැතුයේද බෝධිය හෝ නිවන පමණක් හෝ පතා පින් කරන්නාහට අඩුවක් නැතිව භවභෝග සම්පත් ලැබෙන්නේය. හේ ලැබෙන භවභෝග සම්පත්වල ඒවා පැතු තැනැත්තන් පමණට නොඇලෙන්නේය. දීමට හා සම්පත් හැරදැමීමට හේ සමත් වන්නේය. එබැවින් හේ දන් දීමෙන් උසස් ලෙස භවභෝග සම්පත්ද ලබන්නේය. සුදුසු අවස්ථාව දුටු විට ඒවා හැර පැවිදි වන්නටද සමත් වන්නේය. එබැවින් හේ ඉක්මනින් නිවන් දක්නේය. මෙකල බොහෝ දෙනා පිනක් කළ කල්හි බොහෝ භවභෝග සම්පත් පතා අවසානයේදී මෙතේ බුදුන් දැක නිවන් දක්නටද පතති. පින්කොට පතන හැම දෙයක්ම එසේ සිදුවේය යන වැරදි හැඟීමක්ද බොහෝ දෙනාට තිබේ. පින්කොට පතන දේවල් සිදුවන්නේ පතන දේ සිදුවීමට තරම් බලයක් ඇති වුවහොත් පමණකි. බරකරත්තය මෝටරියක් යන වේගෙන් ගමන් කරවිය නොහෙන්නාක් මෙන් දුබල පිනක් කොට මහත් දෙයක් පතා නොලැබිය හැකිය. එබැවින් පැතූ පමණින්ම මෙතේ බුදුන් දැක නිවන් දැකීමට සිදු නොවන බවද දත යුතුය. පිනක් කොට මෙතේ බුදුන් දැක නිවන් දකින්නට පැතූ කල්හි
ඒ පිනෙහි එබඳු ශක්තියක් නැති කමින් හෝ යම්කිසි අන්තරායකින් හෝ එය සිදු නොවුවහොත් එයින් ඒ පිනේ බලයද කෙලවර වී එය මතු හෝ නිවන් දැකීමටද හේතු නොවී අහෝස වී යන්නටද ඉඩ තිබේ. එබැවින් මෙතේ බුදුන්ගේ සස්නෙන් නිවන් දක්නට පැතීමට වඩා අනියමින් නිවන පැතීම යහපත් බව කිව යුතුය. වර්තමාන ජනයා අතර මේ බුදු සස්නෙහිම නිවන් දැකීමට හේතු සම්පත් ඇති අයද නැතැයි නොකිය හැකිය. සමහර විට බොහෝ ඇතිවිය හැකිය. මෙතේ බුදුන් වහන්සේ ගැනම බලාපොරොත්තු වීම මේ සස්නෙහිම නිවන් දැකීමට හේතු සම්පත් තිබේ නම් එයින් ප්‍රයෝජන නොලැබී යාමටද කරුණකි. නිවන් දැකීමට හේතු සම්පත් ඇතද එය සිදුකර ගැනීමට උත්සාහයක් නොකරන ඒ ගැන බලාපොරොත්තු හැර සිටින තැනැත්තා කරා පින්බලය ඉබේම නිවන පැමිණෙන්නේ නොවේ. එය ලැබීමට උත්සාහ කළ යුතුය. චතුර සංඛ්‍ය කල්පලක්ෂයක් පෙරුම් පිරු අපමහා බෝසතාණන් වහන්සේට පවා නිවන් දැකීමට සයවසක් දුක්ගන්නට සිදුවිය. අන්‍යයන් ගැන කියනු කිම උත්සාහයක් නැතිව බලාපොරොත්තුවක් නැතිව සිටින තැනැත්තාගේ හේතු සම්පත්තිය මහ ධන සිටු පුත්‍රයාගේ හේතු සම්පත්තිය මෙන් නිෂ්ඵල වන්නේය. දිනක් සීගා කෑමෙන් ජීවත් වන මහා ධන සිටු පුත්‍රයා දැක බුදුන් වහන්සේ ආනන්ද ස්ථවරයන් වහන්සේට මෙසේ වදාළසේක. ආනන්දය, මොහුට ප්‍රථම වයසේදී තමාගේ ධනය නැතිකර නොගෙන ඒවා කර්මාන්තයන්හි යොදන ලදුවේ නම් මේ නුවර අග්‍ර සිටුවරයා වන්නට තිබුණේය. පැවිදි වී නම් රහත්ව නිවන් දක්නට තිබුයේය. මොහුගේ භාර්යාවටද අනාගාමී ඵලයට පැමිණෙන්නට තිබින. මධ්‍යම වයසේදී මොහුගේ ධනය කර්මාන්තයන්හි යෙදවී නම් මොහුට මේ නුවර දෙවන සිටුවරයා වන්නට තිබුණේය. පැවිදි වී නම් අනාගාමී වන්නට තිබුණේය. මොහුගේ භාර්යාවටද සකෘදාගාමී ඵලයට පැමිණෙන්නට තිබින. ධනය නොනසාගෙන පශ්චිම වයසේදී ඒවා කර්මාන්තයන්හි යොදුණු ලදුයේ නම් මොහුට මේ නුවර තුන්වර සිටුවරයා වන්නට තිබින. පැවිදි වී නම් සකෘදාගාමී ඵලයට පැමිණෙන්නට තිබින. මොහුගේ භාර්යාවටද සෝවාන් ඵලයට පැමිණෙන්නට තිබින. දැන් මොහු දෙපක්ෂයෙහිම පිරිහි තැවෙන්නේය. මේ මහා ධන සිටු පුත්‍රයාගේ හේතු සම්පත්තියෙන් ඔහුට පලක් නොලැබුණාක් මෙන්ම මේ සස්නේ නිවන් දැකීමට හේතු සම්පත් ඇතියකු මෙතේ බුදුන්ගේ සස්නෙහිදී නිවන් දක්නට පතපතා සිටියහොත් ඒ හේතු සම්පත්තියෙන් ඔහුට පලක් නොවන්නේය. සමහර විට ඔහුට මෙතේ බුදුන්ගේ සස්නෙහිදීද තවත් බුදුවරයෙකුගේ කාලයේදී නිවන් පතන්නට සිත්වන්නටද බැරි නැත. එසේ ඉදිරියට උපදනා බුදුවරුන් පතපතා කල් යවන්නා හට කවදා නිවන් දැකිය හැකි වේදැයි නොකිය හැකිය. අප ලබා සිටින මේ බුදු සස්න නිවන් නොලැබිය හැකි හිස් එකක් නොවේ. මේ සස්නෙහි නිවන් ලැබිය හැකි කාලය තවත් බොහෝ ඉදිරියට තිබේ. පුබ්බ යෝගාවචර සූත්‍රය නිවන් දකිනු කැමැතියන් විසින් විශේෂයෙන් සැලකිය යුතු සූත්‍ර ධර්මයකි. ඒ මෙසේය. පංචිමේ ආනන්ද, ආනිසංසා පුබ්බ යෝගාවචරේ දිට්ඨේව ධම්මේ පටිගච්ඡේන අඤ්ඤං ආරාධේතේ. නොචේ දිට්ඨේව ධම්මේ පටිගච්ඡේව අඤ්ඤං ආරාධතේ. අත මරණ කාලේ අඤ්ඤං ආරාධතේ. අත දේව පුත්තෝ සමානෝ අඤ්ඤං ආරාධතේ. අත බුද්ධානං සම්මුඛී භවේ විප්පාභිඤ්ඤෝ හෝති. අත පච්චේම කාලේ පච්චේක බුද්ධෝ හෝති. ආනන්දය, පූර්ව යෝගාවචරයා හට මේ අනුසස් පස ඇත්තේය. වර්තමාන භවයේදී කලින්ම රහත් වන්නේය. වර්තමාන ජාතියේදී කලින් රහත් නොවී නම් මරණාසන්න කාලයේදී රහත් වන්නේය. එසේ නොවී නම් දේව පුත්‍රයෙකු වී රහත් වෙයි.
එසේද නොවිනම් බුදුවරයන් හමු වෙහිදී වහා රහත් වෙයි. එසේද නොවිනම් පසු කලකදී පසේ බුදු වෙයි. මේ పూర్ව යෝගාවචර සූත්‍රයේ තේරුමය. పూర్ව යෝගාවචරයනට වර්තමාන ජාතියේදීම රහත් විය හැකි බව හා නොහැකි වීනම් දෙවන ජාතියේ දෙවියෙකු වී රහත් විය හැකි බවද పూర్ව යෝගාවචර සූත්‍රයෙන් ප්‍රකාශ වේ. එබැවින් බෝධියට නිවනට පැමිණෙනු කැමැතියන් විසින් වර්තමාන ජාතියේම එයට පැමිණීමේ බලාපොරොත්තුවෙන් ක්‍රියා කිරීම මැනවි. නොහැකි වුවහොත් දෙවන ජාතියේ දෙවුලව දී බෝධියට නිවනට පැමිණීම බලාපොරොත්තුවෙන් ක්‍රියා කරනු මැනවි. මේ කාලයේ සැටියට දෙව්ලොව මිනිස්ලොවට වඩා නිවන් දැකීමට පහසු තැන බව කිව යුතුය. බුදුන් වහන්සේ පිරිණිවි දැනට අවුරුදු 2500කට සමීප කාලයක් ඉක්ුත් වී තිබේ. අප අතර බුදුන් තුට කෙනෙක් නැත. බුදුන් වහන්සේගෙන් දහම් ඇසූ කෙනෙක්ද නැත. අපට තිබෙන්නේ බුදුන් වහන්සේ ගැන පරම්පරා බොහෝ ගණනකින් අතින් අතට ආ ආරංචියකි. අපට ඇත්තේ පරම්පරා ගණනක් අතින් අතට ආධර්මයකි. මගඵල ලැබීමට උපදෙස් ලබා ගැනීම සඳහා ඒවාට පැමිණ සිටින කෙනෙක් සොයා ගන්නටද අපට නැත. දෙව්ලොව දෙවියන්ගේ ආයුෂය දීර්ඝ බැවින් එදා බුදුන් දුටු උන්වහන්සේගෙන් බණ ඇසු දෙවියෝ අදත් දෙව්ලොව බොහෝ ඇතහ. දහම් අසා මගඵල ලබා සිටින දෙවිවරුද දෙවියන් අතර බොහෝ ඇත්තාහ. බුදුන් වහන්සේගෙන් දහම් ඇසුවා වූද දහම් අසා මගඵල ලැබුවා වූද තැනැත්තන්ගෙන් වැඩි පිරිසක් දිව්‍ය බ්‍රහ්මයෝය. උන්වහන්සේගේ ප්‍රථම ධර්ම දේශනාව අසා 18 කෝටියක් සත්වයන් නිවන් දුටු බව කියා තිබේ. එදා බණ ඇසූ පිරිසෙහි මිනිසයන් සිටියේ 5 දිනක් පමණකි. සෙසෝ දිව්‍ය බ්‍රහ්මයෝය. එදා මිනිසයන්ගෙන් සෝවාන් මගට පැමිණ නිවන් දුටුයේ එක් අයෙක් පමණය. තවත් බොහෝ ධර්ම සමාගමයන්හි නිවන් දුටු කෝටි ගණනක් සත්වයන්ගෙන් වැඩි දෙනා දිව්‍ය බ්‍රහ්මයෝය. ඒ දිව්‍ය බ්‍රහ්මයන්ගෙන් වැඩි දෙනා අදත් එහි ජීවත් වන්නාහ. එබැවින් දෙව්ලොව උපන් තැනැත්තාට බුදුන් වහන්සේගෙන් දහම් ඇසුවන්ගෙන්ම දහම් ඇසිය හැකිය. මගඵල නිවන් දැක සිටින්නන්ගෙන්ම ඒ ගැන උපදෙස් ලැබිය හැකිය. බුදුන් වහන්සේගෙන්ම දහම් ඇසුවන් අතර පවත්නා ධර්මය පරම්පරා බොහෝ ගණනක් අතින් අතට අවුත් අප අතර තිබෙන ධර්මයට වඩා ශුද්ධ බව උසස් බව අවිවාදයෙන් පිළිගත යුතුය. මාර්ග ඵලවලට පැමිණ සිටින්නෙකු දෙසන ධර්මය පෘථග්ජනයෙකු දෙසන ධර්මයට වඩා ශුද්ධ බවද එසේම පිළිගත යුතුය. නිවන් දකිනු සඳහා ඔවුන්ගෙන් ලබා ගන්නා උපදෙස්ද පෘථග්ජනයෙකුගෙන් ලබා ගන්නා උපදෙස්වලට වඩා යහපත්ය. කරුණු මෙසේ හේයින් මෙකල මගඵල ලබා නිවන් දක්නට හොඳම ස්ථානය පහසු ස්ථානය දිව්‍යලෝකයේ බව කිව යුතුය. දැනට බුදුසසුනක් ලබා සිටින්නවුන් විසින් තමන් ලබා තිබෙන බුදුසසුනෙහිම නිවන් දැකීමට ඇති ඉඩකඩ ගැන නොසොයා ඉතා දීර්ඝ කාලයකින් ඇතිවන අන්බුදුවරයන්ගේ සසුන් ගැන සෙවීම අතට පත්වය හැර දැමීමකි. එය වැස්සට ගසින් ගසට යාම වැනි ක්‍රියාවකි. කුශලය පාරමිතා සංඛ්‍යාවට පැමිණෙන්නේද නොපැමිණෙන්නේද ප්‍රාර්ථනයේ හැටියටය. එබැවින් පින් කරන්න ඔවුන් විසින් කරන ලබන ප්‍රාර්ථනය සැලකිය යුතු කරුණකි. සිදු නොවිය හැකි තරමේ පැතුම් පැතීමද පිනෙන් ලැබිය හැකි ඵලය ලබා ගැනීමට බාධාවක් විය හැකිය. නොමනා පැතුම් පැතීමද නිවන් ලැබීමට බාධාවකි. සමහර විට නොමනා පැතුම් පැතීමෙන් නොයෙක් විපද්ද විය හැක. ස්වර්ණ තිලකා මල් පුදා නොමනා පැතුමක් පතා පුරුෂයන් උමතු කරවන රූප ශෝභාවක් ලබාගත් නිසා රජවරු බොහෝ දෙනෙකුට හා උසස් ආචාර්යවරයෙකුටද ඇයටද මැරෙන්නට සිදුවිය. එබැවින් පින්කොට පැතීමක් කරතහොත්
නුවණින් සලකා යහපත් පැතීමක්ම කළ යුතුය. පින් කළ තැනැත්තාට නොපැතුයේද භවභෝග සම්පත් ලැබෙන්නේය. නොපැතුව හොත් ඒවා නොලැබෙති බියවන්නට කරුණක් නැත. සාමාන්‍ය කුශලයන්ගෙන් නොපැතුව හොත් නිවන් නොලැබේ. පැතුයේද කෙලින්ම නිවන් ලබා දීමට ශක්තියක් දානාදී කුශලයන්ට නැත. ප්‍රාර්ථනය කළ තැනැත්තාට ඒ කුශලියෝ නිවන් ලැබීමට උපකාර වෙති. භවභෝග සම්පත් ගෙන දීමේ කුශල ශක්තිය ස්වභාවයෙන්ම ඇත්තේය. පුඤ්ඤේ නානේන සෝහං නිපුණ මති සතෝ සම්පරායේච තිත්තු දක්ඛෝ දිට්ඨුජ්ජ පඤ්ඤා අවිකල වීරයෝ භෝගාවා සවිහාගි නික්ඛෝ සූරදිත්තතෝ සපරහිතචරෝ දීඝ ජීවී ආරෝග්‍යෝ ධඤ්ඤෝ වන්නෝ යසසි විපුලධරෝ කිත්තිමා කාන්තිපතෝ සද්දෝ ධාතුංගු පෙතෝ පරම සිරිධරෝ භෝගවා සංවිභාගී ලජ්ජි කල්යාණ මිත්තෝ අබිරත කුසලෝ පංචශීලාදී රක්ඛෝ අපිච්චෝ අප්පකෝදෝ අතිඋජ හදයෝ ඉද්ධිමා අප්පමෙයා පාසංසෝ පේමවාචෝ සුජන ගුණවිදු. ගාථාවේ තේරුම: මේ කුසල බලයෙන් මම මතු භවයේදී තියුණු නුවණ ඇත්තේද, සිහි ඇත්තේද, කාමයන්හි තෘප්ති ඇත්තේද, ක්‍රියාවෙහි දක්ෂයෙක්ද, දෘෂ්ටිය සෘජු කළ හැකි නුවණ ඇත්තේද, වීරය ඇත්තේද, වස්තු ඇත්තේද, දෙන ස්වභාවය ඇත්තේද, තියුණු වූයේද, ශූර වූයේද, ස්ථිර සිත් ඇත්තේද, ආත්මාර්ථ පරාර්ථ සිදු කරන්නේද, දීර්ඝ කාලයක් ජීවත් වන්නේද, රෝග නැත්තේද, වාසනා ඇත්තේද, මනා වර්ණ ඇත්තේද, පිරිවර ඇත්තේද, මහත් වූ කාය බල ඇත්තේද, කීර්ති ඇත්තේද, ඉවසීමෙන් යුක්ත වන්නේද වෙම්වා. මම මේ ආත්ම භාවයේදීම ශ්‍රද්ධාව ඇත්තේද, දෙන තැනැත්තෙකුගේ අංගවලින් යුක්ත වූයේද, උතුම් සිරියා දරන්නේද, කාමයන්හි නොඇලුනේද, පාපයට ලැජ්ජා ඇත්තේද, කල්යාණ මිත්‍රයන් ඇත්තේද, කුශලයෙහි ඇලුම් ඇත්තේද, පංච සීලාදිය රක්නේද, ලෝභ නැත්තේද, ක්‍රෝධ නැත්තේද, ඉතා ශ්‍රිජු සිත් ඇත්තේද, ඉරුදිය ඇත්තේද, ප්‍රමාණ කළ නොහෙන ගුණ ඇත්තේද, ලෝකයා විසින් පසසුනු ලබන්නේද, පෙම්වත් කතා ඇත්තේද, සත්පුරුෂයන්ගේ ගුණ දන්නේද, ගුණවතුන්ට ඇලුම් කරන්නේද වෙම්වා. තෙරුම් පිරීමට උපකාරවන කරුණු පිළිබඳ වූ මෙබඳු පැතුම් වලින් කුසලය දූෂණය නොවන්නේ බෝධිය හා නිවනද ඈත් නොවන්නේය. දානාදී පාරමී කුසලයන් කළ හැකිවීම පිණිස භවභෝග සම්පත් පැතීමෙන් කුසලය දුලබ නොවේ. වඩවඩා පෙරුම් පිරිය හැකිවීම පිණිස සුදුසු භවභෝග පතා කරන කුසලය පාරමී සංඛ්‍යාවට ඇතුළු වේ. පාරමී නොවන්නේ සැප විඳිනු පිණිස භවභෝග සම්පත් පතා කරන කුසලයෝය. දාන සීලාදීන්ගේ හීන මධ්‍යම ප්‍රණීත විභාගයේද මෙහිදී දත යුතුය. යස කාමතාය පවත්තීතං හීනං පුඤ්ඤප්පල කාමතාය පවත්තීතං මජිමං කත්තබ්බ මවිද්දිත අරිය භාවං නිස්සාය පවත්තීතං පනීතං යයි දැක්වෙන පරිදි කීර්ති ප්‍රශංසා කැමැත් තන් පවත්වන දාන සීලාදීය හීනය. ඒ කුසලය පාරමී වනු තබා උසස් ලෙස භවභෝග සම්පත් පවා ගෙන දීමට සමත් නොවේ. පුණ්‍ය ඵලය ලබා ගැනීමේ ආශාවෙන් කරන්න ආ වූ කුසලය මධ්‍යමය. දීමෙන් වඩවඩා ඵල ලැබෙන ප්‍රතිග්‍රාහකයන් සොයා වඩවඩා ඵල ලැබීමට දිය යුතු වස්තු තෝරා දෙන ක්‍රම තෝරා දෙන දානාදිය පුණ්‍ය ඵලාශාවෙන් පවත්වන කුසලයන්ය.
එබඳු කුසලය බොහෝ භවභෝග සම්පත් ගෙන දීමට හා ප්‍රණීත භවභෝග සම්පත් ලබා දීමටද සමත් නමුත් බෝධියට පැමිණීමට නොසමත් බැවින් පාරමිතා කුසල සංඛ්‍යාවට නොගැනේ. මෙය මා විසින් කළ යුතුයමයි තමාගේ ආර්යභාවය නිසා පවත්වන ලද කුසල ප්‍රණීතයය. තමන් සතු වස්තුව තමන්ව භුක්ති නොවිද අනියන් හා වැළඳීම ආර්යන්ගේ සිරිතය. බාලයෝ තමන් සතු වස්තුව රාක්ෂ සාදි ගෘහිත විලක්සේ කරගෙන කිසිවෙකුට ලංවන්නට නොදී තමන්ව වැළඳීම හෝ රැස්කර තැබීම හෝ කරති. මා විසින් බාලයාගේ මාර්ගය හල යුතුය. ආර්යන්ගේ මාර්ගය ගත යුතුය. ඊ සලකා කීර්ති ප්‍රශංසා ගැන හෝ මතු ලබන භවභෝග සම්පත් ගැන හෝ නොබලා කළ යුතු බව පමණක් සලකා ප්‍රතිග්‍රාහක විභාගයක් නොකොට උසස් පහත් ඇති නැති හැම දිනාටම ශක්ති පමණින් දීම් වශයෙන් පවත්නා වූද එසේම සලකා සිල් රැකීම් ආදී වශයෙන් පවත්නා වූද කුසලය පාරමිතා සංඛ්‍යාවට වැටෙන ප්‍රණීත කුසලය වේ. එබඳු කුසලයන් උසස් ලෙස භවභෝග සම්පත්ත ලැබිය හැකිය. සම්බෝධියට හා නිවනටද පැමිණිය හැකිය. තවත් ක්‍රමයකින් කුසලයන්ගේ හීන මධ්‍යම ප්‍රණීත භාවය මෙසේ දත යුතුය. තණ්හා වසේන භවභෝගත්තාය පවත්තිතං හීනං අත්තනෝ විමුක්ඛත්තාය පවත්තිතං මජ්ඣිමං සබ්බ සත්ත විමුක්ඛත්තාය පවත්තිතං පාරමිතා සීලං ප්‍රණීතං හී දැක්වෙන පරිදි තෘෂ්ණා වශයෙන් භවභෝගාදිය පිණිස කරන කුසලය හීනය. තමාගේ විමුක්තිය පිණිස කරන කුසලය මධ්‍යමය. සකල සත්වයන්ගේම විමුක්තිය පිණිස කරන පාරමිතා කුසලය ප්‍රණීතය. පළමු දැක් වූ ක්‍රමයේදී මධ්‍යම භාවයට පැමිණෙන කුසලය මේ ක්‍රමයේදී හීන කුසල වේ. තමාගේ විමුක්තිය පිණිස පවත්වන කුසලයන්ට ප්‍රත්‍යේක බුද්ධ ශ්‍රාවකයන්ගේ පාරමිතා කුසලයට ගැනේ. මෙහි ප්‍රණීත කුසලයේ වශයෙන් දක්වන්නේ ලෞතරා බුදුවරයන්ගේ පාරමිතා කුසලයය. පාරමීහු කවරහුද යන මේ ප්‍රශ්නය චර්යා පිටකාර්ථ කතාවෙහි විසඳා තිබෙන්නේ තණ්හා මාන දිට්ඨීහි අනුපහතා කරුණපයා කොසල පරිග්ගහිතා දානාදයෝ ගුණ පාරමියෝ යනුවෙනි. තෘෂ්ණා මාන දෘෂ්ටීන් විසින් කෙලෙසෙන ලද කරුණාවෙන් හා උපාදන්නා නුවණින් වැළඳ ගන්නා ලද දානාදී ගුණයෝ පාරමීහුය යනු එහි තේරුමයි. තෘෂ්ණා මාන දෘෂ්ටීන් විසින් නොකෙලෙසෙන ලද බව හා උපාදන්නා නුවණින් හාත්පසින් ගන්නා ලද බව හෙවත් උපාදන්නා නුවණින් පවත්වන ලද බව සකල පාරමිතා වන්ටම සාධාරණ ලක්ෂණ දෙකකි. කරුණාවෙන් පවත්වන ලද බව වනාහි මහා බෝධිසත්වයන්ගේ පාරමිතාවෙහි විශේෂ ලක්ෂණයකි. ප්‍රත්‍යේක බෝධිසත්වයන් හා ශ්‍රාවක බෝධිසත්වයන් පෙරුම් පුරණුයේ ආත්ම විමෝක්ෂය පිණිසය. එබැවින් ඔවුන්ගේ පාරමිතාවෙහි කරුණා පාරිගෘහිත භාවය නැත. චර්යා පිටකට්ට කතාව මහා බෝධි පාරමිතාව විස්තර කරන ග්‍රන්ථයකි. එබැවින් මහා බෝධි පාරමිතාවට ගැලපෙන ලෙස එහි පාරමිතා ලක්ෂණය දක්වන ලදැයි සිටිය හැකිය. මෙය බොහෝ දෙනා අවුල් කර ගන්නා තැනකි. චර්යා පිටකාර්ථ කතාවෙන් කරුණුගෙන පාරමිතා විස්තරය කරමි ප්‍රතිඥා කොට පාරමිතාවන් විස්තර කරන සාදු විලාසිනී නම් වූ සුමංගල විලාසිනී ටීකාවෙහි පාරමීහු කවරහුද යන ප්‍රශ්නය විසඳා තිබෙන්නේ තණ්හා මානාදීහි අනුපහතා කරුණුපයා කොසල්ල පරිග්ගහිතා දානාදයෝ ගුණ සංකාතා ඒතා ක්‍රියා පාරමීති විභාවිතා යනුවෙනි. තෘෂ්ණා මානාදියෙන් නොපෙළෙන ලද කිරීමේ උපාදන්නා
නුවණින් හාත්පසින් ගන්නා ලද හේවත් පවත්වන ලද දානාදී ගුණයෝ යයි කියන ලද මේ ක්‍රියාවෝ පාරමී වූ යයි ප්‍රකාශිතය යනු එහි තේරුමයි. සුමංගල විලාසිනී ටීකාවෙහි පාරමීන් හඳුන්වන හැමතැනම කරුණුපයා පරිග්ගහිතා යන්න යොදා තිබේ. එයින් සිතා ගන්නට තිබෙන්නේ ඒ ආචාර්යවරයා වෙත තිබුණු චර්යා පිටකත්ත කතාවෙහිදීද එය එසේම තිබුණු බවය. දැනට සිංහල අකුරෙන් මුද්‍රණය වී තිබෙන චර්යා පිටකට්ට කතාවෙහි පාරමී හඳුන්වන සෑම තැනක්ම කරුණුප්පයා කොස්සල්ල පරිග්ගහිතා යන පාඨය දක්නා ලැබේ. මෙසේ පිටපත්වල වෙනසක් පෙනෙන බැවින් චර්යා පිටකට්ට කතාව සැකසූ ආචාර්ය ධර්මපාල ස්වාමීන් වහන්සේ විසින් ඒ කෙසේ ලියන ලදද යන බව නිශ්චය කිරීම දුෂ්කරය.